كان إيريش بريساد ها كوتش بيانس من كوتش بيانس قاودين نان جيت كالي ماريتنا كوتش ماريا قاودين مقدام دهكا كوتش ماريا كي مونه هنجيم أرا مهما مهما غلا عندنا نوادي كان غانغاك قاعي ويه ماكي هنجيم مهما مه وهاكان بين مونه لسنت كتاغلو كتاغلو ديان سكت لسنت كينيكال understatement كاترما بشا كيرانا بوكيم بوكتا ودين ديال هيتم عايزين يقولوا كياندوني سوداني جيتك غايك صورة هاسرونا كاريتا ابتدى بابادا ديكتاغانبولا اكتما ملسماتيك singers كينيكا سيلابيك singers لكينيكا ابيع ملسماتيك singers لغاتوت اكسلابل لكاتولي اتس ورستان ولتا اتامك money එකටි කාලයක් තුල ගමන් කරන්න පුළුවන් එක රිපීටඩ්ලි කරන්න පුළුවන්. ඉතින් මේ අපේ ඉරේෂ් කියන්නේ ඒ වගේ දුර්ලභ ගණයේ මෙලිස්මැටික් සිංගර් කෙනෙක්. මට මතක් වෙනවා පාකිස්තානි සූෆි සිංගර්ස්ලා, කව්වාලි සිංගර්ස්ලා වගේ දැවැන්ත ගායකයෝ මතක් වෙනවා. වාට ලොකු අනාගතයක් තියෙනවා. ජයවා. වැඩි ගින්දර. කොච් සතිකා. ඉරේෂ් ප්ලේඔෆ්ස් තරඟ වටේදී. ඒ වගේම අනෙකුත් තරඟ වටවලදී ජයග්‍රහණය හිමි කරගත්තාම කියනවා අද තමයි මගේ ජීවිතයේ සතුටුම දවස කියලා. අදත් එහෙම කියන්න අවස්ථාවක් උදා වේවිද? අනිවාර්යෙන් මම හිතනවා. මොකද මේ වගේ ගායනකොට අනිවාර්යෙන් අපේ ප්‍රේක්ෂක ජනතාව ඉතාම සතුටින් ඔවුන්ව පිළිගන්නවා. ඉතින් ඒක නිසා හදවතින්ම ජය තමයි ප්‍රාර්ථනා කරන්නේ ඉරේෂ්. බැලුවට මගේ ටීම් එකේ ඒ පර්ෆෝමන්ස් එක මේ වගේ වීඩියෝස් තවත් බලන්න Voice Sri Lanka YouTube channel එක subscribe කරන්න.